හයි ඊටියුටෝර් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අපි අද බලමු ප්‍රොෆෙෂනල් මෝඩ් එකේ කැටගරි එක වෙනස් කරගන්නේ කොහොමද කියලා. ඔයාගේ ප්‍රොෆයිල් එකට යන්න, edit public details දෙන්න, පහළට යන්න. මෙතනින් තියෙනවා profile public forge කියලා. අපි එතනට ගිහලා edit ගිහිල්ලා එතනින් අපි චේන්ජ් කරගමු ප්‍රොෆයිල් එක ඉස්සරහ මේ පැන්සල වගේ මාක් එක උඩ ක්ලික් කරලා අපි මොනවත් සම්බන්ධයෙන්ද මේ ප්‍රොෆයිල් එක ප්‍රොෆෙෂනල් මෝඩ් එකට මාරු කරේ කියලා බලන්න. අපිට ගැළපෙනම කැටගරි එක අපි තෝරගමු. මට නම් ගැළපෙන එකට තියෙන ඩිජිටල් ක්‍රියේටර් තමයි. ඔයාලටත් ගැළපෙන එක මෙතනින් බලලා තෝරගන්න. මෙතනින් සේව් කරගමු. දැන් ඔය ප්‍රොෆයිල් එකට මෙතෙන් චේන්ජ් වෙලා තියෙනවා ඩිජිටල් ක්‍රියේටර්. එහෙනම් ජය වේවා.